hello welcome to my channel. ඉතින් අද අපි බලමු කොහොමද මුහුදු කුකුල කරි එකක් හදාගන්නේ කියලා. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙනවා මුහුදු කුකුල මාළු කෑලි, ගම්මිරිස්, ලුණු, 3-5 වැදගත් මිරිස් කුඩු, කහ කුඩු, කුරුඳු කෑලි 2ක් වගේම ගොරක කෑලි. ඒ වගේම රට ලුණු, තලාගත් සුදු ලුණු, කරපිංචා රම්පේ. ඉතින් මම මුලින්ම කරන්නේ තෙල් චුට්ටක් ලිපේ තියලා ඒකට තලාගත් සුදු ලුණු, කරපිංචා රම්පේ, රට ලුණු ටික දාලා ඒ ටික බැදීගෙන එනකොට අපේ අනිත් කුළු බඩු ටික දාලා හොඳට මිශ්‍ර කරගන්න එක. මේ කුළු බඩු බැදිලා සුවඳ එනකොට අපි කපලා හොදලා තියාගත්ත අපේ මාළු කෑලි ටික මේකට දාලා හොඳට කවලම් කරගන්න ඕනි. මේ මාළු එක ටිකක් තෙලෙන් හොඳට බැදෙන්න දෙන්න ඕනි. අපි තෙලෙන් බැදෙනකම් පොඩ්ඩක් මේක පියනකින් වහලා තියලා තියන්න පුළුවන්. මේක ටිකක් තෙලෙන් බැදුනට පස්සේ අපි මේ ඇල්ලොතුරු චුට්ටක් දාලා මේක තව චුට්ටක් වෙලා තැම්බෙන්න වහලා තියෙනවා. අන්තිමටම අපි මේකට මිටි කිරි ටිකක් එකතු කරලා ගොඩක් වෙලා හිඳෙනකන් තියලා අපිට මේක කෑමට ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ රසවත් රෙසිපි එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.